ආයිබෝන් මගේ හැම යාළුවෙක්ටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ අලුත් පාඩම අරන් ආව මගේ හැම යාළුවෙක්ටම. ඉතින් මුලින්ම කියන්න ඕනේ ඉතින් මේ දවස් ටිකේ ඔයගොල්ලෝ දන්නවා හැමෝම දන්නවා අපි මේ ලෝකෙම මේ කොරෝනා හින්දා අමාරු වැටලා ඉන්නේ. මේ COVID-19 වෛරස් එකේ හින්දා අමාරු වැටලා ඉන්නේ. ඉතින් තමන් පරිස්සමෙන් ඉන්න ඕනේ. ඒ වගේම තමන්ගේ අනිත් කට්ටිය, තමන්ගේ ගෙදර කට්ටිය, ඒ වගේම ගමේ කට්ටිය, නගරේ කට්ටිය, රටේ කට්ටිය, ලෝකෙම කට්ටිය පරිස්සම් වෙන්න ඕනේ. ඉතින් ඒකට අවශ්‍ය දේවල් කරන්න. පරිස්සම් වෙන්න, තමන්ගේ ෆේස් මාස්ක් එක දාන්න, අත් හොදන්න හැමතිස්සෙම ඒවා අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. මොකද ඒව කරොත් තමයි අපිට ඇත්තටම රටක් විදිහට ඉස්සරහට යන්න පුළුවන්. මේ වෛරස් එක, ඒ කියන්නේ මේ වසංගතය ඇත්තටම අපේ ලෝකෙන් තුරන් කරන්න පුළුවන්. තේරුණා නේද? මුලින් මේක මතක් කරනවා. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. මගේ නංගිරුවෙනි සචිත්‍ර කරන Real Start Kids කියන channel එකට ගියාම. ඉතින් ඒ වගේම අද අලුත් යාළුවෙක් මේ පාඩමට එකතු වෙනවා නම් මොකද්ද කරන්න ඕනේ? ඉතින් මුලින්ම යන්න මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට එතන ඉඳන් හරි පිළිවෙලට බලන් ඉන්න පුළුවන්. එතකොට තේරුම් ගන්න පුළුවන් කොහොමද අපි මේ පාඩම් මාලාව මේ ඉංග්‍රීසි වාක්‍ය 3ක් සතියකට ඉගෙන ගනිමු කියන පාඩම් මාලාව කොහොමද කරන් යන්නේ? ඒකෙන් කොහොමද ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කියන එක. තේරුණා නේද? ඉතින් ওই දේවල් ටික හොඳට මොළුවේ තියාගන්න. බලමු එහෙනම් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් වාක්‍ය තුන කියලා. බලමු මොකද්ද මුල්ම වාක්‍ය කියලා. නිදහස් කරන ලද සිරකරුවන් සුළු වැරදි සඳහා සිරගත කරන ලද අයයි. ඒ කියන්නේ මේ පොඩි වැරදි වලට හිරේ දාපු කට්ටිය තමයි මේ නිදහස් කරලා තියෙන්නේ. ඒක තමයි මේ සරලවම කියන්නේ. නිදහස් කරන ලද සිරකරුවන් සුළු වැරදි සඳහා සිරගත කරන ලද අයයි. බලමු කොහොමද කියන්නේ කියලා. The released prisoners, the released ඒ කියන්නේ නිදහස් කරන ලද, the released prisoners කියන්නේ මේ සිරකරුවෝ කියන එක. The released prisoners ඒ කියන්නේ නිදහස් කරන ලද සිරකරුවෝ. The released prisoners were those who were incarcerated කරනවා කියන්නේ හිරේ දානවා කියන අදහස. Those who were incarcerated for minor. මේ minor කියන්නේ මොකද්ද? For minor කියන්නේ මේ සුළු කියන අදහස. Major කියන්නේ විශාල කියන අදහස. Minor offences. Offense එකක් කියන්නේ මොකද්ද? මේ වැරද්දක් කියන අදහස. For minor offences. ඒ කියන්නේ සුළු වැරදි කියන අදහස. For minor offences. සුළු වැරදි සඳහා කියන අදහස. බලන්න අපහු. The released prisoners were those who were incarcerated. Those who were incarcerated. හිරේ දැම්ම කට්ටිය කියන අදහස. කවුද මේ හිරේ දාලා තියෙන්නේ? The released prisoners. නිදහස් කරපු කට්ටිය, නිදහස් කරපු prisoners ලා, නිදහස් කරපු සිරකරුවෝ. මේ ඒ ගැන තමයි මේ කියන්නේ. were. ඒගොල්ලෝ තමයි කවුද? Those who were incarcerated. ඒ කියන්නේ හිරේ දැම්මලු. මොකද්ද මේ හිරේ දාපු හේතු? For minor offences. ඒ කියන්නේ සුළු වැරදි වෙනුවෙන්, සුළු වැරදි සඳහා කියන අදහස. බලන්න අපෝ එක්සරය. The released prisoners were those who were incarcerated for minor offences. බලමු දෙවෙනි එක මොකද්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ තත්ත්ව නිරීක්ෂණය කිරීම සඳහා ශ්‍රී ලංකා ගුවන් හමුදාව හෙලිකොප්ටරයක් යෙදුවා. කොහොමද කියන්නේ? බලන්න. The Sri Lanka Air Force, ශ්‍රී ලංකා ගුවන් හමුදාව deployed. මේ deploy කරනවා කියන්නේ මොකද්ද? යොදවනවා කියන අදහස. Deployed යෙදුවා කියන අදහස. The Sri Lanka Air Force deployed a helicopter. හෙලිකොප්ටර් එකක් යෙදෙව්වලු. deployed a helicopter මොකටද? to monitor නිරීක්ෂණය කරන්න. to monitor the situation කියන්නේ තත්ත්වය. The Sri Lanka Air Force deployed a helicopter to monitor the situation. මේ situation එක තත්ත්වය නිරීක්ෂණය කරන්න ශ්‍රී ලංකා ගුවන් හමුදාව හෙලිකොප්ටරයක් යෙදෙව්වා කියන අදහස. The Sri Lanka Air Force deployed a helicopter to monitor the situation. බලමු අන්තිම වාක්‍යය මොකද්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ නිරෝධායන රෙගුලාසිය උල්ලංඝනය කළ පුද්ගලයන් සොයා අත්අඩංගුවට ගැනීම සඳහා ශ්‍රී ලංකා පොලිසිය පරීක්ෂණයක් ආරම්භ කළේය. මේ පරීක්ෂණයක් ආරම්භ කළා, පරීක්ෂණයක් දියත් කළා. අන්නේ අදහස් දෙකම ගන්න පුළුවන්. right? ශ්‍රී ලංකා police launched. මේ launch කරනවා කියන්නේ දියත් කරනවා කියන අදහස මෙතන ආරම්භ කළා. එහෙම ගන්නත් පුළුවන්. නමුත් මේකේ හරිම තේරුම තමයි launch කරනවා කියන්නේ මොකක් හරි දෙයක් දියත් කරනවා කියන අදහස. ශ්‍රී ලංකා police launched an investigation. පරීක්ෂණයක් දියත් කළා, පරීක්ෂණයක් ආරම්භ කළා. අන්න එහෙම ගන්න පුළුවන්. ශ්‍රී ලංකා police launched an investigation පරීක්ෂණයක් to locate හොයන්න කියන අදහස. ඒ කියන්නේ to locate කරගන්නවා කියන්නේ කොහෙද කියලා හොයනවා කියන අදහස. to locate and arrest ඒ කියන්නේ කොහෙද කියලා හොයාගෙන arrest කරන්න, අත්අඩංගුවට ගන්න. individuals කියන්නේ පුද්ගලයන් කියන අදහස. individuals who violate කරනවා කියන්නේ උල්ලංඝනය කරනවා. who violated උල්ලංඝනය කරපු කට්ටිය quarantine regulations. ඒ කියන්නේ quarantine කියන්නේ නිරෝධායන කියන අදහස. regulations regulasi කියන අදහස. බලන්න අපෝ ශ්‍රී ලංකා police launched an investigation to locate and arrest individuals who violated quarantine regulations. Regulations කියන්නේ regulasi කියන අදහස. මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. ඒ වගේම ඉතින් අද කියලා දුන්න මේ වාක්‍ය තුනම මගේ ලොන්ට හොඳටම ඔලුවට ගියා කියලා මම හිතනවා. ඉතින් මේවා හොඳටම ඉගෙන ගන්න, මේවා ලියා ගන්න, මේවා ප්‍රැක්ටිස් කරන්න.
මොකද්ද එකම රහස මේ ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න? එකම රහස තමයි මේවා කට ඇරලා වැරදි කතා කරන්න. මේ හරියට මේ වාක්‍ය තිබ්බ වුණාට මේව වරද්ද කතා කරන්න. Tamanට පුළුවන් විදිහට කතා කරන්න. මේවා මේ මං කියලා දුන්නා කියලා එකපාරට මේවා හරියටම කතා කරන්න පුළුවන් වෙනවද? නැහැ. එහෙම වෙන්නේ නැහැ. ඉතින් වරද්ද කතා කරන්න. Tamanට දවසක අනිවාර්යයෙන්ම පුළුවන් වෙනවා. තේරුණා නේද? ඉතින් ওই දේවල් හොඳට මොළවේ තියාගන්න. ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.